අයිබෝන් ළමයිනේ අපස උසස් පෙළ රසායන විද්‍යාව 14 වන ඒකකය කර්මාන්ත රසායන සහ පරිසර දූෂණය ළමයිනේ රසායනික කර්මාන්ත කියලා හඳුන්වන්නේ රසායනික ද්‍රව්‍ය පදනම් කරගෙන සිදු කරන ලද කර්මාන්ත තමයි රසායනික කර්මාන්ත ලෙස සලකන්නේ ළමයි මේ 14 වන ඒකකය කර්මාන්ත රසායන සහ පරිසර දූෂණය මේ නිසා කර්මාන්ත රසායන සහ පරිසර දූෂණය යන මාතෘකාව යටතේ රසායනික කර්මාන්තත් පරිසර දූෂණයත් ගැන ඉගෙන ගන්නවා. අපි රසායනික කර්මාන්තයක් ගැන කතා කරනකොට ඒ හා සම්බන්ධ සිදුවන පරිසර දූෂණයත් ඉතා වැදගත්. ළමයිනේ රසායනික කර්මාන්තයක් ගැන කතා කිරීමේදී රසායනික ප්‍රබෝධයන්ගෙන් ආරම්භ කරමින් මේ නිෂ්පාදන කළ යුතුයි. රසායනික ද්‍රව්‍යයන්ගෙන් ආරම්භ කරමින් කෙරෙන කර්මාන්ත තමයි රසායනික කර්මාන්ත ලෙස හඳුන්වන්නේ. අපි උදාහරණයකට ගමු ඔය කර්මාන්ත සම්බන්ධයෙන් මුහුදු ජලය. මුහුදු ජලය හොඳ රසායනික ප්‍රබෝධයක් ළමයි. මුහුදු ජලයේ තියෙන සෝඩියම් ක්ලෝරයිඩ් වලට අමතරව මැග්නීසියම්, කැල්සියම් වල සල්ෆේට්, ක්ලෝරයිඩ් සහ බ්‍රෝමයිඩ් මුහුදු ජලය අන්තර්ගතයි. මේ නිසා මුහුදු ජලය රසායනික ප්‍රබෝධයක් වශයෙන් භාවිත කරමින් කරන්න පුළුවන් නිෂ්පාදන මොනවද කියලා බලමු. ඒව තමයි රසායනික කර්මාන්ත. ළමයි මේ බලන්න මුහුදු ජලයේ ප්‍රධාන සංඝටකය ලවණය සෝඩියම් ක්ලෝරයිඩ්. ඊට අමතරව කැල්සියම් අයන, මැග්නීසියම් අයන, සල්ෆේට් අයන, බ්‍රෝමයිඩ් අයන අන්තර්ගතයි. ඉතින් අපිට පුළුවන් මුහුදු ජලය ආරම්භක ද්‍රව්‍යයක් ලෙස භාවිත කරමින් ලුණු නිෂ්පාදනය කරන්න. සෝඩියම් ක්ලෝරයිඩ් නිෂ්පාදනය කරන්න. සෝඩියම් ක්ලෝරයිඩ් කියන්නේ රසායනික ද්‍රව්‍යයක් නේ. ඉතින් ඒක රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනයක්. ඉතින් ආරම්භක ද්‍රව්‍ය මේ රසායනික ද්‍රව්‍ය. ඉතින් අපිට පුළුවන් සෝඩියම් ක්ලෝරයිඩ් නිෂ්පාදනය කරන්න ලුණු ලේවායක. මේ සෝඩියම් ක්ලෝරයිඩ් නිෂ්පාදනය කිරීමේදී අනිකුත් ලවණ බිටර්න් ද්‍රාවණය ලෙස ඉවත් කරනවා. ඒ බිටර්න් ද්‍රාවණයේ තියෙන්නේ සැලකිය යුතු මැග්නීසියම් අයන සාන්ද්‍රණයක්. ඒ වගේම බ්‍රෝමයිඩ් අයන සාන්ද්‍රණයක්. මොකද කරන්නේ? මේ ඉවතලන මැග්නීසියම් අයන හා බ්‍රෝමයිඩ් අයන ද්‍රාවණය භාවිතයට ගරමින් අපිට පුළුවන් තවත් නිෂ්පාදන කීපයක් කරන්න. මේකෙන් පුළුවන් මැග්නීසියම් නිස්සාරණය කරන්න. මේකෙන් පුළුවන් බ්‍රෝමින් නිස්සාරණය කරන්න. මේ බිටර්න් ද්‍රාවණය. මේ බිටර්න් ද්‍රාවණයේ තිබෙන බ්‍රෝමයිඩ් අයන වලින් බ්‍රෝමින් නිස්සාරණය කරන්න පුළුවන්. බිටර්න් ද්‍රාවණයට ක්ලෝරින් වායුව ගලා යාමට සලස්වලා ඒ වගේම වෙනත් නිෂ්පාදනයකදී සෑදෙන කැල්සියම් ක්ලෝරයිඩය මේ බිටර්න් ද්‍රාවණයට එකතු කිරීමෙන් මේකේ තියෙන සල්ෆේට් අයන කැල්සියම් සල්ෆේට් සජල ස්ෆටික ලෙස ස්ෆටිකීකරණය කරගන්න පුළුවන්. ඒ කියන්නේ ජිප්සම් නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒත් රසායනික නිෂ්පාදන ළමයි. දැන් මුහුදු ජලය ප්‍රබෝධයක් වශයෙන් යොදා ගනිමින් අපිට බලන්න මුහුදු ජලයේ තියෙන මේ අනවශ්‍ය අයන අපවිත්‍ර අයන සියල්ලම ඉවත් කළා සෝඩියම් ක්ලෝරයිඩ් ජලීය ද්‍රාවණයක් වෙන් කරගන්න. ඒ තමයි බ්‍රයින් ද්‍රාවණය. බ්‍රයින් ද්‍රාවණය සෝඩියම් ක්ලෝරයිඩ් වලින් ඉහළ සාන්ද්‍රණයක් තියෙන සෝඩියම් ක්ලෝරයිඩ් ජලීය ද්‍රාවණය. මේ බ්‍රයින් ද්‍රාවණයේ විද්‍යුත් විච්ඡේදනය කළා ඔබට පුළුවන්
සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නිෂ්පාදනය කරන්න. ඔය තවත් රසායනික කර්මාන්තයක්. අපිට පුළුවන් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නිෂ්පාදනයේදී අතුරු ඵල ලෙස ලැබෙනවා හයිඩ්‍රජන් සහ ක්ලෝරින්. මේ හයිඩ්‍රජන් සහ ක්ලෝරින් වලින් පුළුවන් HCl නිෂ්පාදනය කරන්න. ඒ වගේම ක්ලෝරින් පාවිච්චි කරන්න පුළුවන් මේ බ්‍රෝමයිඩ් බ්‍රෝමින් බවට පත් කරන්න. බ්‍රයින් විද්‍යුත් විච්ඡේදනයේ කෝස්ටික් සෝඩා නිෂ්පාදනය කරනවා. කෝස්ටික් සෝඩා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් රසායනික ද්‍රව්‍යයක් වශයෙන් ආරම්භ කරමින් හා ශාක තෙල් වන පොල් තෙල් භාවිත කරමින් හා සෝඩියම් ක්ලෝරයිඩ් භාවිත කරමින් අපිට පුළුවන් සබන් නිෂ්පාදනය කරන්න. ඔය තවත් රසායනික කර්මාන්තයක්. විවිධ රසායනික ද්‍රව්‍ය භාවිත කරමින් කළ හැකි කර්මාන්ත තමයි රසායනික කර්මාන්ත කියලා කියන්නේ. ඉතින් අපි මේ උදාහරණ ගත්තේ මුහුදු ජලය ප්‍රභයක් වශයෙන් යොදා ගනිමින් කරන්න පුළුවන් රසායනික කර්මාන්ත. අපිට පුළුවන් කෝස්ටික් සෝඩා නිෂ්පාදනය කරන්න, සෝඩියම් ක්ලෝරයිඩ් නිෂ්පාදනය කරන්න, මුහුදු ජලයෙන් මැග්නීසියම් නිස්සාරණය කරන්න පුළුවන්. මේකේ තියෙන බ්‍රෝමයිඩ් අයන වලට අමතරව මැග්නීසියම් අයන තියෙන එක මැග්නීසියම් අවක්ෂේප කරලා පුළුවන් මැග්නීසියම් ක්ලෝරයිඩ් හදාගෙන ඊට පස්සේ ඒක විලීන ලවණයක් කරලා විද්‍යුත් විච්ඡේදනයේ මැග්නීසියම් නිස්සාරණය කරන්න. මේ විදිහට මුහුද සම්පතක් වශයෙන් යොදාගෙන කළ හැකි තවත් රසායනික කර්මාන්තයක් තමයි සෝඩියම් කාබනේට් නිෂ්පාදනය. සෝඩියම් කාබනේට් නිෂ්පාදනයේදී භාවිතා කරනවා සෝඩියම් ක්ලෝරයිඩ් බ්‍රයින් ද්‍රාවණය. ඊට අමතරව භාවිතා කරනවා හුණු ගල් වලින් ලබා ගන්න කාබන් ඩයොක්සයිඩ්. ඊට අමතරව හේබර් ක්‍රමෙන් නිෂ්පාදනය කරන ඇමෝනියා. මෙන්න මේ විදිහට සෝඩියම් කාබනේට් නිෂ්පාදනය කරනවා. සෝඩියම් කාබනේට් නිෂ්පාදනය කිරීමේදී ලැබෙන අතුරු ඵලයක් තමයි කැල්සියම් ක්ලෝරයිඩ්. අන්නේ කැල්සියම් ක්ලෝරයිඩ් දානවා ලුණු නිෂ්පාදනයේදී සෑදෙන අතුරු ඵලය නැත්නම් ලුණු නිෂ්පාදනයේදී ඉවත් ලන ලවණ ද්‍රාවණය බිටර්න් ද්‍රාවණයට කැල්සියම් ක්ලෝරයිඩ් එකතු කරලා අපිට පුළුවන් මේ තියෙන කැල්සියම් සල්ෆේට් ස්ෆටිකීකරණය කරගන්න. ඒ කියන්නේ ජිප්සම් ළමයි අපිට පුළුවන් මුහුද රසායනික ප්‍රභයක් වශයෙන් භාවිත කරමින් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නිෂ්පාදනය කරන්න, සෝඩියම් කාබනේට් නිෂ්පාදනය කරන්න, ලුණු නිෂ්පාදනය කරන්න. ඊට අමතරව රසායනික ද්‍රව්‍ය විශාල ප්‍රමාණයක් නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒ නිෂ්පාදන ද්‍රව්‍යයන්ගෙන් ආරම්භ කරමින් අපි බලමු තවත් රසායනික කර්මාන්තයක්. ඒ තමයි වාතය ආරම්භක ද්‍රව්‍ය වශයෙන් යොදා ගනිමින්. ඔබ දන්නවා වාතයේ ඉහළම ප්‍රතිශතයක් තියෙන නයිට්‍රජන්. මේ නිසා වාතය ද්‍රව කළා ද්‍රව නයිට්‍රජන් ලබාගෙන අපිට පුළුවන් ඇමෝනියා නිෂ්පාදනය කරන්න. ද්‍රව නයිට්‍රජන් එක්ක ප්‍රතික්‍රියා කිරීමට සලස්වන්නේ හයිඩ්‍රජන්. නයිට්‍රජන් සහ හයිඩ්‍රජන් අතර ප්‍රතික්‍රියාවෙන් අපිට පුළුවන් ඇමෝනියා නිෂ්පාදනය කරන්න. හැබැයි හයිඩ්‍රජන් ලබා ගන්නේ ළමයිනේ හයිඩ්‍රජන් ලබා ගන්නේ පෙට්‍රෝලියම් බිඳීමෙන්. හයිඩ්‍රෝකාබන පෙට්‍රෝලියම් වලින් ලබා ගන්න හයිඩ්‍රෝකාබන වලින් තමයි හයිඩ්‍රජන් ලබා ගන්නේ. මේ නිසා අකාබනික නිෂ්පාදනයක් ඇමෝනියා. නමුත් අකාබනික නිෂ්පාදනයේ ආරම්භක ද්‍රව්‍ය වන නයිට්‍රජන් සහ හයිඩ්‍රජන් වලින් නයිට්‍රජන් ලබා ගන්නේ වාතයෙන්, හයිඩ්‍රජන් ලබා ගන්නේ පෙට්‍රෝලියම් වලින්. මේ නිසා පෙට්‍රෝලියම් කර්මාන්තය අතිශයම වැදගත් රසායනික කර්මාන්ත සම්බන්ධයෙන් සලකා බලන විට. මොකද පෙට්‍රෝලියම් කර්මාන්තයෙන් ලැබෙන කාබනික සංයෝග අප්‍රමාණයි. ඒවා විවිධ කර්මාන්ත සඳහා භාවිතයට ගන්නවා. අපි හිතමු සල්ෆරික් නිෂ්පාදනය තවත් රසායනික නිෂ්පාදනයක්. තවත් රසායනික කර්මාන්තයක්. මොනවද සල්ෆරික් නිෂ්පාදනයේ එක් අමුද්‍රව්‍යයක්? සල්ෆර්, ගෙන්දගම්. මේ ගෙන්දගම් වාතයේ තියෙන ඔක්සිජන් එක වාතය තමයි පාවිච්චි කරගන්නේ. වාතය මගින් ගෙන්දගම් සල්ෆර් ඩයොක්සයිඩ් බවට ඔක්සිකරණය කරනවා. ඊට පස්සේ සල්ෆර් ඩයොක්සයිඩ් නැවත වාතයෙන් සල්ෆර් ට්‍රයිऑක්සයිඩ් බවට පත් කරනවා. ඊට පස්සේ තමයි 90% සල්ෆරික් තුල අවශෝෂණය කිරීමට සලස්සලා ඕලියම් හදාගෙන ඊට ජලය එකතු කිරීමෙන් සල්ෆරික් නිෂ්පාදනය කරන්නේ. මේ තමයි කර්මාන්ත, රසායනික කර්මාන්ත. අප්‍රමාණ රසායනික ද්‍රව්‍ය යොදා ගනිමින්
නිෂ්පාදනය කරන රසායනික ද්‍රව්‍යයන් අපි හඳුනන්නේ ඒ සියල්ලම රසායනික කර්මාන්ත හැටියට. අපි දැන් බලමු ළමයි 14 වන ඒකකයේ තිබුණේ කර්මාන්ත රසායනය සහ පරිසර දූෂණය. මෙහිදී අපි රසායනික කර්මාන්ත සාකච්ඡා කරනවා. මෙතෙක් අපි සාකච්ඡා කළේ රසායනික කර්මාන්ත හඳුන්වා දීමක් පමණයි. ඒ සමගම මේ ඒකකයේ සඳහන් රසායනික කර්මාන්ත සහ පරිසර දූෂණය. තොර රසායනික කර්මාන්තවලදී සිදුවන පරිසර දූෂණය අපි අධ්‍යයනය කළ යුතුයි. රසායනික කර්මාන්තයක් ආරම්භ කිරීමේදී හෝ රසායනික කර්මාන්තයක් කරගෙන යාමේදී සිදුවන පරිසර දූෂණය ඒ විතරක් නෙවෙයි. ඒ නිෂ්පාදිත ද්‍රව්‍ය ඒ නිෂ්පාදනය කරනු ලබන ද්‍රව්‍ය භාවිතයේදී සිදුවන පරිසර දූෂණයත් ඉතා වැදගත්. අපි හිතමු පරිසර දූෂණය කිව්වම පරිසරය කියන එකේ අදහස පොළොව, ජලාශ, වාතය. එතකොට පොළොවට, ජලාශ වලට, වාතයට අපද්‍රව්‍යයක් එකතු වුණොත් ඒ හේතුවෙන් පරිසරයේ දූෂණය වෙන්න පුළුවන්. ඒ නිසා අපි මේ පරිසර දූෂණය ගැනත් අධ්‍යයනය කරන්න ඕන. රසායනික කර්මාන්තවලදී වැදගත්ම කාර්යයක් තමයි පරිසර දූෂණය. අපි හිතමු වායු දූෂණය ගැන පොඩ්ඩක් හිතමු. වායු දූෂණය මොනවද වායු දූෂණය වන්නේ? ඔය රසායනික කර්මාන්තවලදී පෙට්‍රෝලියම් ඉන්ධන පාවිච්චි කරනවා. මේ පෙට්‍රෝලියම් ඉන්ධන වලින් කරන්නේ ඒ නිෂ්පාදනයට අවශ්‍ය උෂ්ණත්වය ලබා ගැනීම. එතකොට මේ පෙට්‍රෝලියම් ඉන්ධන දහනය කරනවා. මේ පෙට්‍රෝලියම් ඉන්ධන දහනය කිරීමේදී කාබන් මොනොක්සයිඩ්, කාබන් ඩයොක්සයිඩ් වායු වලට එකතු වෙනවා. ඊට අමතරව එකතු වෙනවා නොදෙවුණු හයිඩ්‍රෝකාබන. බලමු. මේ බලන්න කාබන් මොනොක්සයිඩ්, කාබන් ඩයොක්සයිඩ්, නොදෙවුණු හයිඩ්‍රෝකාබන, පෙට්‍රෝලියම් වල සල්ප තිබුණත් සල්ප ඩයොක්සයිඩ්, කාබන අංශු. මීට අමතරව වෙනත් කර්මාන්ත වලදී නයිට්‍රජන් ඔක්සයිඩ්, නයිට්‍රික් ඔක්සයිඩ්, ඒ වගේම ඇමෝනියා නිෂ්පාදනයකදී ඇමෝනියා, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නිෂ්පාදනයකදී ක්ලෝරින්, ඒ වගේම ක්ලෝරින් සහ හයිඩ්‍රජන් ප්‍රතික්‍රියාවකදී HCl. මේ තමයි තවත් දූෂක කාරක. තද කාබන් අන්තර්ගත දූෂක කාරක, සල්ෆර් අන්තර්ගත දූෂක කාරක. මීට අමතරව වෙනත් රසායනික කර්මාන්තවලදී හයිඩ්‍රජන් සල්ෆයිඩ් වාතයට එකතු වෙන්න පුළුවන්. මේ දූෂක කාරක වාතයට එකතු වුණොත් වාතය දූෂිත වීමෙන් නොයෙකුත් ඵල විපාක ඇති වෙන්න පුළුවන් ජීවින්ට. ඒ නිසා මේවා වාතයට එකතු වීම වැළැක්වීමට අවශ්‍ය පියවර ගන්නවා. ඒ නිසා නිෂ්පාදනයකදී ආරම්භයේදීම සිටිය යුතුයි මේ නිෂ්පාදනයේදී පරිසරයට එකතු වන දූෂක කාරක අවම කිරීමටත් ඒ වගේම ඒ දූෂක කාරක පරිසරයට එකතු වීම වළක්වා ගැනීමටත් හැම පියවරක්ම ගත යුතුයි. උදාහරණයක් වශයෙන් සල්ෆර් ඩයොක්සයිඩ්, කාබන් ඩයොක්සයිඩ් වැනි ආම්ලික වායු වාතයට එකතු වෙනවා නම් ඒක වළක්වා ගැනීමට මොනවද කරන්න ඕන ළමයි? ආම්ලික වායු අවශෝෂණය කරන්න ඕන බෂ්ම තුල. මේ නිසා බෂ්ම යොදා ගනිමින් ඒ වායු බෂ්ම තුලින් යැවීමෙන් ඒ වායු වාතයට එකතු වීම වළක්වා ගත යුතුයි. ඒ විතරක් නෙමෙයි සමහර රසායනික කර්මාන්තවලදී පරිසරයට එකතු වෙන දූවිලි. මේ දූවිලි එකතු වීම වළක්වා ගැනීම සඳහා පෙරණ භාවිතා කළ යුතුයි. පෙරණ භාවිතා කළ යුතුයි. විශේෂයෙන්ම සිමෙන්ති නිෂ්පාදනයේදී. සිමෙන්ති නිෂ්පාදනයේදී භාවිතා කරන අමුද්‍රව්‍ය, ඝන අමුද්‍රව්‍ය කුඩු කිරීමේදී ඒ වගේම අවසානයේදී සිමෙන්ති නිෂ්පාදනයේදී ලැබෙන ක්ලින්කර්
සහ ජිප්සම් මිශ්‍ර කරලා තමයි සිමෙන්ති හදන්නේ. ඉතා කුඩු වශයෙන් එකතු නිෂ්පාදිත ද්‍රව්‍ය කුඩු කළා මේ මිශ්‍ර කිරීම වලදී විශාල වශයෙන් වාතයට දූවිලි අංශු එක්විය හැකි. ඒවා පෙරණ යොදා අවශෝෂණය කළ යුතුයි. මේ නිසා පරිසර දූෂණය ගැන ඉතාමත්ම වැදගත්. මේ පරිසර දූෂණය ගැන හඳුන්වා දීමක් විතරයි කළේ. අපි 14 වෙනි ඒකකයේ යටතේ සාකච්ඡා කරන්නේ කර්මාන්ත රසායනය සහ පරිසර දූෂණය. ඒ යටතේ රසායනික කර්මාන්ත විශේෂයෙන්ම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නිෂ්පාදනය, සෝඩියම් කාබනේට් නිෂ්පාදනය, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, සෝඩියම් කාබනේට්, ඒ වගේම මුහුදු ජලයෙන් ආරම්භ කරමින් මැග්නීසියම් නිස්සාරණය, සබන් නිෂ්පාදනය, යකඩ නිස්සාරණය, මෙන්න මේ වගේ නිෂ්පාදන අපි සාකච්ඡා කරනවා විස්තරාත්මකව. සල්ෆරික් නිෂ්පාදනය, නයිට්‍රික් නිෂ්පාදනය, ඇමෝනියා නිෂ්පාදනය, ඒවා සම්පූර්ණයෙන්ම විස්තරාත්මකව මේ එකකෙදී සාකච්ඡා කරනවා. ඒ විතරක් නෙවෙයි. පරිසර දූෂණය යටතේ සෑම කර්මාන්තයක් නිසාම ඇතිවන පරිසර දූෂණයත් විස්තරාත්මකව මේ එකකෙදී අධ්‍යයනය කරනවා. ළමයි ලෝකයේ ප්‍රධාන රසායනික නිෂ්පාදන යටතේ බලන්න ඇමෝනියා, නයිට්‍රික් අම්ලය, සල්ෆරික් අම්ලය, කෝස්ටික් සෝඩා, යකඩ සහ පෙට්‍රෝලියම් කර්මාන්ත දක්වන්න පුළුවන්. අපි ඒ ලෝකයේ සිදු කරන ප්‍රධාන රසායනික නිෂ්පාදන වලින් කිහිපයක්. නිෂ්පාදන අප්‍රමාණයි. රසායනික නිෂ්පාදන විශාල ප්‍රමාණයක් තියෙන එක ශේෂ්ත්‍රයන් සලකන විට. මේ තමයි පෙට්‍රෝලියම් කර්මාන්තය. භූතලයෙන් පෙට්‍රල්, ඩීසල් විශේෂයෙන්ම මේවා සියල්ලම පොදුවේ හඳුන්වන්නේ මිශ්‍රණයක් හැටියට බොරතෙල්. බොරතෙල් ලබා ගන්න අවස්ථාවක් මේ රූප සටහනෙන් පෙන්වුම් කරන්නේ පෙට්‍රෝලියම් නිෂ්පාදනය. ළමයි පෙට්‍රෝලියම් ප්‍රධාන රසායනික කර්මාන්තයක්. මේ පෙට්‍රෝලියම් වලින් ලබාගත හැකි රසායනික ද්‍රව්‍ය බොහෝයි. බොහොමයක් දෙනා දන්නේ පෙට්‍රෝලියම් වලින් පෙට්‍රල්, ඩීසල්, ගුවන් යාන ඉන්ධන පමණයි. නමුත් පෙට්‍රෝලියම් වලින් ආරම්භ කරමින් මේ බලන්න ඖෂධ නිෂ්පාදනය කරනවා. ඒ විතරක් නෙවෙයි පොලිතීන් නිෂ්පාදනය කරන්නේ එතලීන් වලින් ආරම්භ කරමින්. මේ එතලීන් නිෂ්පාදනය කරන්නේ පෙට්‍රෝලියම් වලින්. ඒ වගේම පොලිඑස්ටර් රෙදි නිෂ්පාදනය කරන්නේ එතලීන් ග්ලයිකෝල් වලින්. එතලීන් ග්ලයිකෝල් ගන්නේ පෙට්‍රෝලියම් වලින්. බහු අවයවික තමයි පොලිඑතලීන්, පොලිවයිනයිල් ක්ලෝරයිඩ්, පොලිඑස්ටර්, විවිධ ප්ලාස්ටික් විශේෂණ මේවා සියල්ලම නිෂ්පාදනය කරන්නේ කාබනික සංයෝග. මේ කාබනික සංයෝග ලබා ගන්නේ පෙට්‍රෝලියම් පදනම් කරගෙන. ඒ විතරක් නෙවෙයි. ලිහිසි තෙල් නිෂ්පාදනය. විවිධ රසායනික කර්මාන්ත ශාලාවල යන්ත්‍ර සූත්‍ර ක්‍රියාත්මක වීමේදී ඝර්ෂණය නිසා ඇතිවන ෂේවීම් අඩු කිරීමට දුෂ්ට්‍රාවිතාව වැඩි තෙල් වර්ග පාවිච්චි කරනවා. ඒව තමයි මේ ලිහිසි නැත්නම් ලිස්සන සුළු ද්‍රව්‍ය හඳුන්වන්නේ ලිහිස් තෙල් කියලා. ඒ වගේම කාබනික වර්ණක නිෂ්පාදනයේදී භාවිතා කරන මේ කාබනික සංයෝග. අපි බලමු තවත් නිෂ්පාදන කිහිපයක්. ළමයිනේ අප රටෙහි සිදු කරන නිෂ්පාදන රසායනික කර්මාන්ත කිහිපයක් ගැන දැන් කතා කරන්න හදන්නේ. බලන්න ලුණු නිෂ්පාදනය. මුහුදු ජලයෙන් ලුණු නිෂ්පාදනය කරන්නේ කිසිදු රසායනික ද්‍රව්‍යයක් භාවිත නොකොට. මුහුදු ජලයේ ඇති රසායනික ද්‍රව්‍ය වලින් පමණක්ම ලුණු නිෂ්පාදනය කරන වෙනත් කිසිදු රසායනික ද්‍රව්‍යයක් ඊට ඇතුල් නොකොට ලංකාවේ කරන එක් රසායනික කර්මාන්තයක්. සබන් නිෂ්පාදනය. ලංකාවේ සබන් නිෂ්පාදනය කරන්නේ ශාක තෙල් වශයෙන් ගන්නේ පොල් තෙල් හා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මිශ්‍ර කිරීමෙන් සබන් නිෂ්පාදනය කරනවා.
ඒ නිෂ්පාදනයට තවත් අවශ්‍ය නො සෝඩියම් ක්ලෝරයිඩ් බ්‍රයින් ද්‍රාවණය. මේ තමයි සබන් නිෂ්පාදනය. ළමයිනේ ලංකාවේ සිමෙන්ති නිෂ්පාදනය. සිමෙන්ති නිෂ්පාදනය කොහෙද කරන්නේ? එකක් පුත්තලමේ අනිත එක ගාල්ලේ. ඇයි පුත්තලමේ සිමෙන්ති කමලක් තියෙන්නේ? පුත්තලමේ සිට යාපනය දක්වා තියෙනවා හුණුගල් තීරුවක්. සිමෙන්ති නිෂ්පාදනයට අවශ්‍ය එකම ද්‍රව්‍යයක් තමයි කැල්සියම් කාබනේට්. ඒ වගේම සිමෙන්ති නිෂ්පාදනයට අවශ්‍ය තවත් ද්‍රව්‍යයක් තමයි ජිප්සම්. නමුත් ලංකාවේ සිමෙන්ති නිෂ්පාදනයට අවශ්‍ය ජිප්සම් ලංකාවේ නැහැ. මේ නිසා ජිප්සම් ආනයනය කිරීමට සිද්ධ වෙනවා. ජිප්සම් ආනයනය කරන්නේ කොහෙද? වරාය, ගාල්ලේ වරාය. තර ගාල්ලේ සිමෙන්ති කමලක් පිටවල තියෙන ඇයි? මේ පුත්තලමෙන් සාධන ක්ලින්කර් ගාල්ලට යවනවා. ඊට පස්සේ ගාල්ලේදී මේ පිටරටින් ගෙන ජිප්සම් සමග කුඩු කරලා මිශ්‍ර කරලා පෝර්ට්ලන්ඩ් සිමෙන්ති නිෂ්පාදනය කරනවා. ඒ නිසා ප්‍රධාන වරායකට නුදුරු ස්ථානයක් වශයෙන් තෝරගෙන තියෙන ගාල්ල උණවටුනේ සිමෙන්ති නිෂ්පාදනාගාරය. පුත්තලමේ සිමෙන්ති නිෂ්පාදනාගාරය පිටවල තියෙන්නේ අමුද්‍රව්‍ය වැඩි ප්‍රමාණයක් එහි අන්තර්ගත නිසා. ඊගාට ලංකාවේ තියෙන වීදුරු නිෂ්පාදනය. සිලිකන් ඩයොක්සයිඩ් භාවිතයෙන් කරන වීදුරු නිෂ්පාදනය. ඊගාට තින්ත නිෂ්පාදනය. තින්ත නිෂ්පාදනය කිරීමේදී බොහෝ කාබනික ද්‍රව්‍යයන් වර්ණක පිටරටින් ආනයනය කරනවා. ඊට පස්සේ මෙහිදී විවිධ ආකාරයට මිශ්‍ර කිරීම කළා තින්ත වෙළඳපොළට යවනවා. ඊළඟට ස්වාභාවික රබර් ගසෙන් ලබා ගන්නා රබර් කිරි. රබර් කිරි හෙවත් රබර් ශීරය ෆෝමික් අම්ලය එකතු කළා කැටිගස්සෝලා රබර් ෂීට් නිෂ්පාදනය කළා. ඒ රබර් ෂීට් වලින් විවිධ රබර් කර්මාන්ත ලංකාවේ තියෙන විවිධ භාණ්ඩ නිෂ්පාදන දැන් ප්‍රධාන නිෂ්පාදනයක් ලංකාවේ රථවාහන ටයර් නිෂ්පාදනය. මේ රබර් වලින් කරන තවත් ශ්‍රී ලංකා නිෂ්පාදනයක්. ඒ වගේම සීනි නිෂ්පාදනය. සීනි කියන්නේ රසායනික ද්‍රව්‍යයක්. සීනි කියන්නේ රසායනික ද්‍රව්‍යයක්. ලුණු කියන්නේ රසායනික ද්‍රව්‍යයක්. ඉතින් මේ සීනි නිෂ්පාදනයත් ලංකාවේ කරන එක්තරා රසායනික නිෂ්පාදනයක් හැටියට සලකන්න පුළුවන්. ඒ අපි සාකච්ඡා කරේ ලංකාවේ සිදු කරන නිෂ්පාදන කීපයක්. ලංකාවේ සිදු කරන රසායනික නිෂ්පාදන යටතේ අපිට බලන්න පුළුවන් ලුණු නිෂ්පාදනය. මේ තමයි ලුණු ලේවායක ලුණු නිෂ්පාදනය කිරීම. මේ ලුණු නිෂ්පාදනය කිරීමේදී ඉවත ලන ද්‍රාවණය තමයි බිටර්න් ද්‍රාවණය කියලා කියන්නේ. මෙන්න මේ ද්‍රාවණය තමයි අර මම මුලින් සඳහන් කළේ ඉහළ මැග්නීසියම් අයන සාන්ද්‍රණයක් තියෙන. ඒ වගේම බ්‍රෝමයිඩ් අයන සාන්ද්‍රණයක් තියෙනවා. ඒ නිසා මේ බිටර්න් ද්‍රාවණයෙන් පුළුවන් තවත් නිෂ්පාදන කරන්න. ඒ බලමු ඊළඟ නිෂ්පාදනය. ළමයි ලංකාවේ සිදු කරන සබන් නිෂ්පාදනය. මේ විවිධ වර්ණ සහිත සබන්. ඉතින් සබන් නිෂ්පාදනයේදී වර්ණක සුවඳකාරක එකතු කරනවා. එතකොට විවිධ වර්ණවත් හා විවිධ සුවඳකාරක සබන් නිෂ්පාදනය වෙනවා. ප්‍රධාන අමුද්‍රව්‍ය තමයි පොල් තෙල් සහ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. මේ ලංකාවේ සිදු කරන සිමෙන්ති නිෂ්පාදනය. මේ සිමෙන්ති නිෂ්පාදනයේදී ප්‍රධාන අමුද්‍රව්‍යයක් තමයි හුණුගල් සහ මැටි. ඊට අමතරව එකතු කරනවා ක්ලින්කර්, කැල්සියම් සල්ෆේට්, සජල ස්පටික. ඒ කැල්සියම් සල්ෆේට් ජිප්සම් වල සූත්‍රය. මේ තමයි ජිප්සම් වල සූත්‍රය. අය බලමු ඊළඟ නිෂ්පාදනය. ලංකාවේ සිදු කරන වීදුරු නිෂ්පාදනය ළමා. ලංකාවේ සිදු කරන වීදුරු නිෂ්පාදනය. මේ තමයි තීන්ත නිෂ්පාදනය. කාබනික ද්‍රව්‍ය ප්‍රයෝජනයට ගනිමින් කාබනික ද්‍රව්‍යයන්ගෙන් ආරම්භ කරමින් කරන නිෂ්පාදනය තීන්ත නිෂ්පාදනය. මේ රබර් ගසෙන් ලබා ගන්නා ශ්‍රාවය රබර් කිරි වලින් කරන නිෂ්පාදන රබර් නිෂ්පාදන. මේ තමයි ලංකාවේ සිදු කරන තවත් නිෂ්පාදනයක්. මේ ලංකාවේ නිෂ්පාදනකාරයක් සීනි නිෂ්පාදනය. අපි දැන් බලමු ඊළඟ අවස්ථාව. ළමයි
කර්මාන්ත රසායනය සහ පරිසර දූෂණය 14 වන ඒකකයේ යටතේ අපි මේ සම්බන්ධව අද සාකච්ඡා කළා හඳුන්වා දීමක් හැටියට. මේ රසායනික කර්මාන්ත උසස් පෙළට අයත් සියලු රසායනික කර්මාන්ත අපි වෙනම ඉදිරියේදී සවිස්තරාත්මකව සාකච්ඡා කරනවා. දැන් බලමු රසායනික කර්මාන්ත වර්ගීකරණය. අප්‍රමාණ රසායනික කර්මාන්ත තියෙනවා. මේ වර්ගීකරණය කළොත් කාබනික රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනය. නිදසුනක් හැටියට පෙට්‍රෝලියම් වලින් විවිධ කාබනික ද්‍රව්‍ය නිෂ්පාදනය. අකාබනික රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනය. නිදසුනක් හැටියට සෝඩියම් ක්ලෝරයිඩ් වලින් කෝස්ටික් සෝඩා නිෂ්පාදනය. කෘෂි රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනය. අපි කෘෂි රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනය නම් සාකච්ඡා කරන්නේ මේ කෘෂි රසායනික ද්‍රව්‍ය. ඖෂධ නිෂ්පාදනය. ඒවත් රසායනික සංයෝග. රසායනික නිෂ්පාදනය. ඒ වගේම ලිහිසි ද්‍රව්‍ය නිෂ්පාදනය. පෙට්‍රෝලියම් වලින් කරන නිෂ්පාදනය. වර්ණක නිෂ්පාදනය. ඔබ දන්නවා නයිට්‍රික් අම්ලය. ඔබ කාබනික රසායනික නයිට්‍රික් ගැන හොඳට ඉගෙනගෙන තියෙනවා. නයිට්‍රික් හා සල්ෆිරික් වලින් සාදනවා නයිට්‍රෝනියම් අයනය. බෙන්සීන් නයිට්‍රෝකරණය කළා එතනින් ඇනලීන් හදාගෙන ඇනලීන් ඩයසොටීකරණය කළා බෙන්සීන් ඩයසෝනියම් ක්ලෝරයිඩ් හදලා ඔබට මතක ඇති ෆීනෝල් හා බීටා නැප්තෝල් එක විවිධ වර්ණක සාධන තැඹිලි පාට සහ රතු පාට අන්න ඒවෙන් පුළුවන් ලාක්ෂණික වර්ණ නිෂ්පාදනය කරන්න තැඹිලි පාට සහ රතු පාට. ඉතින් මේ වර්ණක සෑදීමේදී විශේෂයෙන් වැදගත් වෙනවා නයිට්‍රික් අම්ලය වර්ණක නිෂ්පාදනය. ඒ වගේම ලෝහ සහ අනිකුත් ද්‍රව්‍ය. ලෝහ සහ අනිකුත් ද්‍රව්‍ය නිෂ්පාදන වෙතේ අපි සාකච්ඡා කරනවා ලෝහ නිෂ්පාදනය යටතේ යකඩ නිෂ්පාදනය. සහ අනිකුත් ද්‍රව්‍ය කිව්වම ඔබට කියන්න පුළුවන් සබන් නිෂ්පාදනය, ශාලක නිෂ්පාදනය, ඔය නොයෙකුත් ද්‍රව්‍ය හැටියට දෙන්න පුළුවන් ඒ සියල්ලම. ළමයි අපි අද සාකච්ඡා කළේ රසායන විද්‍යාවේ 14 වන ඒකකයේ කර්මාන්ත රසායනය සහ පරිසර දූෂණය යටතේ රසායනික කර්මාන්ත සහ පරිසර දූෂණය හඳුන්වා දීමක් පමණයි. රසායනික ද්‍රව්‍ය වලින් කරන රසායනික නිෂ්පාදන ඒ වගේම මේ රසායනික නිෂ්පාදනාගාරවලදී සිදුවන පරිසර දූෂණය ගැන තමයි මේ ඒකකයෙන් සාකච්ඡා කරන්නේ. ඒ වගේම ලංකාවේ සිදු කරන රසායනික නිෂ්පාදන මොනවාද කියලා අපි අද දල වශයෙන් සාකච්ඡා කළා. අපි ලබන පාඩමේදී සාකච්ඡා කරන්නේ රසායනික කර්මාන්තයක් ස්ථාපනය කිරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු සම්බන්ධවයි.